සුබ දවසක් ඔයාලා හැමෝටම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Kitchen YouTube channel එකට. ඉතින් අද මම ගොඩාක් රසයට වගේම පෝෂ්‍යදායී විදිහට fried rice එකක් හදනවා. විශේෂ අවස්ථාවකදී වගේ අපිට ඉතාමත් පහසුවෙන් හදාගන්න පුළුවන් විදිහට වගේම ලොකු පොඩි අපි හැමෝටම එකම විදිහට රස විඳින්න පුළුවන් විදිහට තමයි අද මම මේ fried rice එක හදන්නේ. ඉතින් පොඩ්ඩක් වෙනස් විදිහකට වගේම ගොඩාක් රසට හදන මේ fried rice එක හදාගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මුලින්ම බත උයා ගන්න කොහොමද කියලා අපි බලමු. මම මෙතන බාස්මති හාල් ග්‍රෑම් 500ක් මේ විදිහට හොඳින් සෝදලා පිරිසිදු කරගෙන අරගෙන තියෙනවා. දැන් මේ හාල් ටික වැහෙන ප්‍රමාණයට වඩා ටිකක් වැඩිපුර වතුර එකතු කරගෙන විනාඩි 20ක් වගේ කාලයක් අපි මුලින්ම මේ හාල් ටික හොඳින් පොඟව ගන්න ඕනේ. මේ වගේ විනාඩි 20ක් හොඳින් පොඟවගත්ත හාල් එකට හාල් එක වැහෙන ප්‍රමාණයට වඩා චුට්ටක් වැඩිපුර ප්‍රමාණයක් වතුර තියා ගන්න ඕනේ. මේ වගේ ඇඟිල්ල එක පුරුකක් ගන්නට වගේ මම වතුර තියා ගන්නවා. අපි හාල් එක මුලින්ම හොඳින් පොඟවලා අරගත්ත නිසා වතුර වැඩි ප්‍රමාණයක් තියාගන්න එපා. මෙන්න මේ ගානට වගේ තියාගත්තම හොඳටම ප්‍රමාණවත්. ඊළඟට මම මේ හාල් එකට ලුණු තේ හැඳි 1/2ක් වගේ ප්‍රමාණයක් දාගන්නවා මේ විදිහට. ඉතින් මෙතනදී ලුණු ඔයාලගේ රසයට අනුව දාගන්න. ඒ වගේම එනසලට 5-6කුත් මේ විදිහට පොතු ගලවලා පොතුත් එක්කම දාගන්න. දැන් කරාමු නැටි 3-4ක් වගේම කුරුඳු කෑලි දෙකකුත් මම දාගන්නවා. ඊළඟට තෙල් හරි බටර් හරි මේස හැන්දක වගේ ප්‍රමාණයක් මේකට දාගන්න. මම ඔලිව් තෙල් මේස හැන්දක් තමයි දාගන්නේ. ඔයාලට කැමති තෙල් වර්ගයක් හරි එහෙම නැත්නම් බටර් හරි මේකට දාගන්න පුළුවන්. දැන් මේ සේරම ටික එකට මේ විදිහට පොඩ්ඩක් කලවම් කරගෙන රයිස් කුකර් එකේ තමයි මම අද බත උයා ගන්නෙ. ඉතින් අපිට ඕනේ නම් ලිපේ උනත් මේ බත උයා ගන්න පුළුවන්. දැන් අපි බත් එක මේ විදිහට හොඳින් උයා ගත්තයින් පස්සේ අපි මේකට දාගත්ත කුරුඳු පොතු එනසල් මේ හැමදේම අයින් කර ගන්න ඕනේ මේ විදිහට. ඉතින් මේ බලන්න අපි උයාගත්ත බත් එක ගොඩාක් හොඳට ඉදිලා තියෙනවා මේ වෙලාවේ අපිට බලා ගන්න පුළුවන්. ලස්සනට ඇට වෙන්න වෙලා මල් වගේ තියෙනවා. දැන් මේ බත් එක පැත්තකින් තියාගෙන රයිස් එක හදා ගන්න ඕනේ අනිත් දේවල් මොනවද කියලා අපි දැන් බලමු. මුලින්ම සාමාන්‍ය ලොකු කැරට් අලයක් මෙන්න මේ වගේ ගොඩාක් චූටි තීරු වලට කපාගෙන මම මෙතන අරන් තියෙනවා. ඔයාලට ඕනි නම් මේ කැරට් අලේ මේ විදිහට චූටි තීරු වලට ග්‍රේට් කර ගන්න උනත් පුළුවන්. ඒ වගේම ලීක්ස් කොළ ටිකකුත් මේ වගේ චූටිවට කපාගෙන මම අරන් තියෙනවා. මේකට ලීක්ස් කොළ වෙනුවට ලුණු කොළ උනත් අපිට අරගන්න පුළුවන්. ඒ වගේම සොසේජස් කරල් දෙකකුත් මේ වගේ පෙති කපාගෙන මම අරන් තියෙනවා. ඉතින් අපිට ඕනේ නම් මීට් බෝල්ස් ටිකක් එහෙම නැත්නම් හැම් ටිකක් උනත් මේ විදිහට කුඩාවට කපාගෙන අපිට අරගන්න පුළුවන් මේකට. ඊට අමතරව බිත්තර 4ක් මම අරන් තියෙනවා. මෙතන සුදු ලුණු බික් 5-6ක් වගේ ප්‍රමාණයක් සාමාන්‍ය අගල් භාගයක වගේ ඉඟුරු කෑල්ලකුත් එක්ක මම මේ විදිහට තලාගෙන අරගෙන තියෙනවා. ඉතින් මේක හොඳ පේස්ට් එකක් වෙනකල් තලා ගන්න එපා. මෙන්න මේ වගේ සාමාන්‍ය මට්ටමට තලා ගන්න. ඒ වගේම මම අද හදන fried rice එකට එකතු කරගන්න විශේෂම දේවල් ටික තමයි මේ තියෙන්නේ. මෙතන මම පොඩිවට කපාගත්ත ලොකු ලුණු ගෙඩියක්, ඒ වගේම මුද්ද රස් පලන් ටිකක්, කජු ටිකක් මේ හැමදේම ගැඹුරු තෙලේ බැදගෙන මම මේ විදිහට අරන් තියෙනවා. ඉතින් මේ දේවල් වලින් අපේ rice එක ගොඩාක් රසවත් කරගන්න අපිට පුළුවන්. මේ වගේ fried rice එකක් හදාගන්න වෙලාවට සාමාන්‍ය chicken devel එකක් එහෙම අපි හදාගන්නවනේ. ඉතින් ඔයාලා chicken devel එක හදාගන්න chicken ටික තෙලේ බැදලා අරගෙන නම් chicken ටික බැද ගන්න කලින් මේ දේවල් ටික බැදලා අරගන්න පුළුවන් අපිට. ඒ වගේම ලුණු ගම්මිරිස් කුඩු මේ දෙකත් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් ලුණු ගම්මිරිස් කුඩු මේ දෙකම ඔයාලගේ රසයට අනුව එකතු කරගන්න. ඒ වගේම තෙල් මේස හැඳි දෙකක් වගේ ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවා. තෙල් වෙනුවට අපිට බටර් උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මුලින්ම කරන්නේ රයිස් එක හදාගන්න අපි ගන්න පෑන් එක මේ විදිහට ලිපේ තියලා මේ විදිහට තෙල් චූටි ප්‍රමාණයක් දාගෙන අපි ගන්න බිත්තර හතර මුලින්ම මේ විදිහට මම බැද ගන්නවා. ඉතින් අපි අරන් තියෙන බිත්තර හතර මේ විදිහට මේ තෙල් එකට දාගෙන උඩින් ලුණු කුඩු ටිකක් වගේම ගම්මිරිස් කුඩු ටිකකුත් දාගන්නවා. දැන් මේ වගේ විස්ක් එකකින් මම මේ බිත්තර හතරම මේ විදිහට චූටි චූටි කෑලි වලට වෙන් කරගන්නවා. ඉතින් අපිට මේ දේ හැන්දකින් උනත් කරන්න පුළුවන්. නමුත් මේ වගේ විස්ක් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් බිත්තර ටික මල් වගේ ගොඩක් ලස්සනට කෑලි වලට වෙන් කරගන්න අපිට පුළුවන්. මේ විදිහට මල් වගේ චූටි චූටි කෑලි වලට වෙන් කරගත්ත බිත්තර ටික වෙනත් භාජනයකට මම මේ විදිහට අයින් කරගන්නවා. ඊළඟට මේ පෑන් එකටම තෙල් මේස හැඳි දෙකක් වගේ ප්‍රමාණයක් මම දාගන්නවා මේ විදිහට. දැන් තෙල් එක හොඳින් රත් වීගෙන එනකොට මම අරන් තියෙන සොසේජස් පෙති ටික මේ තෙල් එකට මම මේ විදිහට දාගෙන මේක හොඳින් fry කරගන්නවා. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය අඩු මට්ටමේ තියාගන්න.
ඉතින් දැන් සොසේජස් ටික මේ විදිහට හොඳින් බැදුනයින් පස්සේ අපි තලාගෙන තියෙන සුදු ලුණු ඉඟුරු ටික තෙල් එකට මේ විදිහට දාගන්න ඕනේ. දැන් ඒ ටිකත් හොඳ රන්වන් පාටක් වෙලා හොඳින් සුවඳ එනකල්ම බැද ගන්න ඕනේ මේ විදිහට. දැන් ඉඟුරු සුදු ලුණු ටික හොඳ රන්වන් පාටක් වෙලා හොඳ සුවඳක් එනකල් බැදුනයින් පස්සේ අපි චූටි තීරු වලට කපාගෙන තියෙන කැරට් ටිකත් මේ වෙලාවේ එකතු කර ගන්න ඕනේ මේ විදිහට. දැන් කැරට් ටිකත් විනාඩියක් වගේ කාලයක් මේ විදිහට තෙලේ බැද ගන්න ඕනේ. කැරට් ටික ඕනෙමට වඩා වැඩි වෙලාවක් බැද ගන්න එපා. සාමාන්‍ය විනාඩියක් වගේ කාලයක් බැදුනහම හොඳටම ප්‍රමාණවත්. කැරට් ටිකත් විනාඩියක් වගේ කාලයක් තෙල් එකේ සාමාන්‍ය මට්ටමට තැම්බුණායින් පස්සේ අපි උයාගත්ත බත් එක සේරම මේකට එකතු කර ගන්නවා මේ වෙලාවේ. දැන් අපි මුලින්ම බැදලා පැත්තකින් තියාගත්ත බිත්තර ටික මේ වෙලාවේ බත් එකට එකතු කර ගන්න ඕනේ. ඒ වගේම ගැඹුරු තෙලේ බැදගෙන අරන් තියෙන කජු මුද්දරස් බලන් ඒ වගේම ලුණු පෙති ටිකත් මේ වෙලාවේ එකතු කර ගන්නවා බත් එකට. ඊළඟට ලීක්ස් කොළ ටිකක් මම මේ විදිහට එකතු කර ගන්නවා. ලීක්ස් කොළ මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි මම මුලින්ම දාගන්නේ. ඊට පස්සේ රයිස් එක හොඳින් කලවම් කරගත්තයින් පස්සේ මදි නම් විතරක් අනිත් ලීක්ස් කොළ ටිකත් එකතු කර ගන්නවා. මොකද ලීක්ස් කොළ ලුණු කොළ ගොඩාක් ප්‍රමාණයක් දාගන්න එපා. එහෙම වුණාම රයිස් එකේ රසය පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. දැන් මේ වෙලාවේ ලිපේ ගින්දර හොඳටම වැඩි කරලා මෙන්න මේ වගේ හැඳි දෙකක් ආධාරයෙන් මේ රයිස් එක මේ විදිහට හොඳින් කලවම් කර ගන්න ඕනේ. මේ වෙලාවේ තවත් ලීස් කොළ මේ වගේ පොඩි ප්‍රමාණයක් මම නැවතත් එකතු කර ගන්නවා. ඉතින් විනාඩියක් වගේ කාලයක් මේ රයිස් එක මේ විදිහට හොඳින් ෆ්‍රයි කරගත්තායින් පස්සේ අපේ රසයට අනුව ලුණු ගම්මිරිස් කුඩු මේ දෙකත් අපි මේකට එකතු කර ගන්නවා. අපි මුලින්ම බත් එකට වගේම බිත්තර වලටත් ලුණු එකතු කරගෙන තියෙන නිසා මේ වෙලාවේ ලුණු එකතු කරගන්නේදී පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. වැඩි කරගන්න නැතුව එකතු කරගන්න. දැන් නැවතත් විනාඩියක් එකහමාරක් වගේ කාලයක් ලිපේ ගින්දර උඩරිම වැඩි මට්ටමේ තියාගෙන මෙන්න මේ විදිහට හොඳින් ෆ්‍රයි කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හැඳි දෙකෙන් හොඳින් කලවම් කරන ගමන් මේ රයිස් එක හොඳින් ෆ්‍රයි කරගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ රයිස් එකේ ගොඩාක් හොඳ සුවඳක් එනවා. දැන් අපි අපේ ෆ්‍රයිඩ් රයිස් එක හදාගෙන ඉවරයි. මේ බලන්න මේ වගේ හොඳ ලස්සන පාටකට පෙනුමකට වගේම හොඳ සුවඳකටත් තියෙනවා මේ වෙලාවේ. ඒ වගේම මේ ෆ්‍රයිඩ් රයිස් එක හරිම රසයි. මේ වගේ ලස්සනට සුවඳට රසට රයිස් එකක් හැදුවාම පොඩිත්තන්ට උනත් ගොඩාක් රසට කන්න පුළුවන්. ඕනෑම උත්සව අවස්ථාවකට විශේෂ අවස්ථාවකට වගේ මේ රසවත් ෆ්‍රයිඩ් රයිස් එක ඔයාලත් අනිවාර්යෙන්ම හදලා බලන්න. මේකට ගැලපෙන විදිහට රසවත් චිකන් ඩෙවල් එකක්, සැලඩ් එකක් මේ දේවලුත් හදන්නේ කොහොමද කියලා අපි ඉස්සරහට වීඩියෝස් වලින් බලමු. ඉතින් ඔයාලද මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම තවත් යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම වෙනස්ම විදිහේ මේ වගේ රසවත් වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.